හරි රෙකෝඩ් වෙනවා මේ ටෑග් ටිකක් ගත්තා මේ ඉල්ලන්න නම් එපා මොනවද කියන ඇද්ද බං ඔව් එන්නහම මොකද්ද උඹ ගත්තේ කියලා නේ මුතු දේවල් ටිකක් මේ කට්ටිය මේ ඉල්ලන්න එපා මේ අමාරුයි මේව ගත්තේ ඔව් අමාරුයි ගත්තේ ඈ මොනවද කියලා අහන්න එපා මේ නම බලාගෙන ඉන්න මේ ඉන්දුරෙත් එක්ක මේ හදලා තියෙන්නේ අට જાතියකින් අහසේ පාවෙන්න පුළුවන් අට જાතියකින් හදලා තියෙන්නේ මේ කන්න නම තියෙන දවල් කර ඇද්දක් කියලා අහන්න එපා මොනවද කියලා හරි තවද තව තියෙනවා මේ මේකත් ඒ જાතියෙම එකක් මේ ඇඟේ ගන්න බොඩි ලෝෂන් එකක් හරි ළඟ ඉන්නකොට මේ වදිනවා වදිනවා හදේ හදේ යන්න පුළුවන් හරි මේක බොණ්ඩ තියෙන තේ පැකට් එක ඒකුත් තියෙනවා හරි ආ මොකද්ද බන් තියෙන්නේ ඊළඟට මේක තියෙනවා මේ රැවුල හැදෙන්න ගන්න මේ බලන්න මේ ලංකාවේ කරාන ඩයට් දායන ඩයනත් මේක තමයි කරන්න හදන්නේ මේ නේ බං ඔව් ඩයනට අපි සහයෝගය දෙන්න ඕනේ මේ සහයෝගය දෙන්න ඕනේ මම හදන්න ඒක ඒක තමයි මේ පෙන්වන්නේ මේ ඩයනා වෙනුවෙන් මේ මේක අරලම් පෙන්වන්නම් මේ මේ ඇට සාම්පල් එකක් ඕනනම් මෙන්න පැකට් එකක් දීලා තියෙනවා මේ පැල කරන්න බෑ හරි නේද පැල කරන්න බෑ දවසකට දවසකට තේ හැන්දක් කන්න තියෙන්නේ ඔව් තේ හැන්දක් කන්න තියෙන්නේ මේ මේක ගාපුවම මේ රවුල එනවා අපි මේ අත දබරන්න යන්නේ රවුලත් මදියකේ ගාලා හදලා බලන හරියනවද කියලා දැන් ඩයන වෙනේ මේ අර කෑවුලි වැඩි මද මන්ද මට නික මොකද්ද වගේ බා යා ටේක කරන්න හයි බං ඈ මේ ඇලකට් එක සාම්පල් දීලා තියෙනවා අපිට ඔව් අපි මේ මේ මේක ගන්නකොට දුන්නේ මේ මේක මේ තේ එකක් හරි මේ ඩයනට පෙන්නන්නේ මේවා මේ ලංකාවේ ප්‍රොමෝට් කරන්න මේ හොඳ ටී එකක් මේකේ කියලා තියෙනවා මේ දවසකට තේ හැන්දක් පුරවලා උදේ හවස බොන්න කියලා. එතකොට මේ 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 වල තියෙන ගල් ගෝල් බඩ ඩිසීස් අරම්මන ඔක්කොම ප්‍රිවෙන්ට් කරනවා කියලා තමයි තියෙන්නේ. හරි. අනිකර මේ කැනබිස් සීඩ් වලින් තමයි මේ කැනබිස් වලින් තමයි මේක හදලා තියෙන්නේ. කැනබිස් පොල මල් අරම්මන වලින් තමයි තවත් අරම්මන ජාති දාලා තමයි මේ ටී එක හදලා තියෙන්නේ. ඊට පස්සේ මේ මේ මේක ඇවිල්ලා කෙලින්ම මේ කැනබිස් ඇට තනිකරම ඇට පියලි දෙක වෙන් කරලා හදන්න. තනිකරම ඇට අපි කාලා බැලුවා මේ මාර්ම රසයි. එතකොට මේ මේකේ මේ මෙතන තියෙන මේ තියෙන කන්ටෙන්ට් එක. එතකොට මේ වැදගත්ම දේ තමයි මේ තියෙන මේකේ මේ ඔමේගා 3 ෆැටි ඇසිඩ් තියෙන එක. ඒක ගොඩක් මේ වැදගත් වෙනවා හෙල්ත් වලට. මේ කොලෙස්ටරෝල් මේන්ටේන් කරන්න ඊට පස්සේ මේ ඉන්ෆ්ලමේෂන් බ්‍රේන් වලට ස්කින් කන්ඩිෂන් වලට බ්ලඩ් ෂුගර් ලෙවල් එකට එහෙම ගොඩක්ම වැදගත් වෙනවා මේ විහිළුවට නෙමෙයි කිව්වේ මේ මේ වල තියෙන ඇත්තම ඇත්තම දේවල් නෙවෙයි මේ සම්පූර්ණ ඕගනික් හදපු කැනබිස් සීඩ් පැකට් එකක් හරි මේ ලංකාවට නම් මේවා එවන්න බැරුව ඇති අපි ප්‍රාර්ථනා කරමු ඩයනත් මේ වගේ දවසක අට හදලා පටන් ගනී කියලා මේ කරන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරලා මේ මේගොල්ලෝ මේක මේ ලීගල්ම කරන මේ මේක තමයි ඒගොල්ලන්ගේ කාඩ් එක ඕන වෙබ්සයිට් එකට කියලා බලන්න මේ නිව්සීලන්ඩ් වල ලීගල්ම කරනවා පොඩි අට පැකට් එකක් තියෙනවා එහෙනම් මේ ලංකාවෙත් කැනබිස් වලින් පොඩ යන ජාතියක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමු නේද හරි එහෙනම් අපි තියන්නන්නේ ජය වේවා ජය වේවා මේ අන්දපස්නේ ගමන් යන්න මම මේ මට නම් හරියට කේවට පස්සේ වැඩ හදවන්නවා හරි ගියා එහෙනම් ඈ නේද ඔව් ගියා අපි එහෙනම්